හයි යාළුවනේ අයිබෝන් කියලා පිළිගන්නවා දමිරු ජයසිංහ YouTube channel එකේ තවත් වීඩියෝ එකකින්. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකකින් ගෙනාවා කොහොමද Filmora software එක පාවිච්චි කරලා ඕනම වීඩියෝ එකක් ස්මූත් කරන්න කියලා. ඉතින් ඒක ගොඩක් දෙනෙක් වලට තිබ්බා. ඒ වගේම ගොඩක් දෙනෙක් ඒක හොඳයි කියලා කිව්වා. ඉතින් ඒකෙන් මම හිතුවා මේ Filmora editing tutorials කියන දිගටම කරන් යන්න. ඉතින් ඒකෙන් මම අදගෙන ආවේ කොහොමද මෙන්න මේ වගේ වීඩියෝ එකක් මෙන්න මේ විදිහට colourfull කරන්න කියලා. ඉතින් අපි යන්න අද වීඩියෝ එකට. හරි ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයගේ වීඩියෝ එක කලර්ෆුල් කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගේ වීඩියෝ එක මේ විදිහට ඔයගේ ප්‍රොජෙක්ට් එකේ ඉම්පෝට් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඕන කොටස් ටික ක්‍රොප් කරගන්න පුළුවන්. ඉතින් මම අරන් තියෙන්නේ ඩ්‍රෝන් වීඩියෝ එකක්. ඉතින් මම මේක ෆුල් වීඩියෝ එක දාලා මේකේ ස්පීඩ් එක වැඩි කරන්නම්. එතකොට වීඩියෝ එක පොඩි වෙන හින්දා. ඉතින් මේ විදිහට ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි කරලා අපි මේ වීඩියෝ එක කලර්ෆුල් කරමු. ඉතින් මේ වීඩියෝ එක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක උඩ මෙන්න මේ විදිහට දෙපාරක් ක්ලික් කරන්න. මේ විදිහට දෙපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. මේ මවුස් පොයින්ටර් එකේ තියෙන තැන. ඊට පස්සේ ඔයාලට ඒකේ බලා ගන්න පුළුවන් ඇඩ්වාන්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේකට යන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහේ වෙනස්ම ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් මේ ටැබ් එකේ අපිට පුළුවන් මෙතන බලා ගන්න AB කියලා පොඩි කොටුවක් තියෙනවා black and white වලින් AB කියලා කොටුවක්. ඉතින් අපිට මේක ක්ලික් කරන්න පුළුවන්. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් side by side view කියලා. ඉතින් මේ side by side view කියන එක ගන්න. ඊට පස්සේ ඔයාලට before and after කියලා මේ විදිහට video clips දෙකක් පෙන්නනවා. ඉතින් මේ විදිහට පෙන්නවනකොට අපිට පුළුවන් මේ විදිහට මේකේ තියෙන වෙනදී white balance 3D color light HSL whiteness මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ වගේ අපිට expose color brightness මේ වගේ දේවල් වැඩි අඩු කරගන්න පුළුවන්. ඉතින් අපිට මේක මේ විදිහට අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ විදිහට මෙතනින්ම වීඩියෝ එක බලන්නත් පුළුවන් අපිට. මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එකක් කලර්ෆුල් කරන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ඕනම් වීඩියෝ එකක් කලර්ෆුල් කරන්න පුළුවන්. අද වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙනවා.